විජිත හේරත්මැතිතුමා ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ වත්මන් ලේකම් විශ්‍රාමික ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනරත් මැතිතුමාද තානාපති කාර්යාලය නියෝජනය කරමින් විවිධ රාජතාන්ත්‍රික අමුත්තන්ද ගෞරවයෙන් පිළිගනු ලබනවා. එමෙන්ම ශ්‍රී ලංකා පොලිසියේ සියලුම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරුන් ඇතුළු ජ්‍යෙෂ්ඨ රාජ්‍ය නීති නිලධාරීන් පුහුණු කාර්ය මණ්ඩලයේ සහ විසිර යන ආධුනික නිලධාරීන්ද ආධුනික නිලධාරීන්ගේ දෙමාපියන් සහ ඥාතීන් ඇතුළු සියලු දෙනාද ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. පොලිස් නිලධාරයාගේ අධ්‍යාපන සුදුසුකම් සම්බන්ධයෙන් සමාජය තුළ තිබූ වැරදි අදහසක් අතීතයේ සිට පැවතියනවා. බොහෝ අවස්ථාවල අටපාස් පොලිස් කාර්යා යනුවෙන් හඳුන්වන නමුත් අද වන විට හුදෙක් සාවද්‍ය ප්‍රකාශයක් බව මේ ආධුනික නිලධාරීන්ගේ සුදුසුකම් පරීක්ෂා කිරීමෙන් පෙනී යනවා. අද දින මේ විසිර යන ආධුනික නිලධාරීන් 1286 දෙනා අතරට උපාධිධාරීන් 20ක්, උපාධි හදාරන නිලධාරීන් 49ක්, ඩිප්ලෝමාධාරීන් 87ක් සහ ඩිප්ලෝමා හදාරන නිලධාරීන් 28ක් වශයෙන් උසස් අධ්‍යාපන සුදුසුකම් ඇති නිලධාරීන් 184ක් සිටිනවා. පොලිස් රාජකාරිය ඉටු කිරීම පහසු රාජකාරියක් නොවන බව අපි සියලු දෙනාම දන්නා කාරණයක්. විවිධ අභියෝග දුෂ්කරතා මැද්දේ පොදු මහජනයා බලාපොරොත්තු වන සේවයේ ඉටු කිරීමට මා ඇතුළු සමස්ත පොලිසිය අප කැපවීමෙන් යුක්තව කටයුතු කරනවා. අද දින විසිර යන ඔබ සියලු දෙනාට මෙම වගකීම වගකිව යුතු කොටස්කරුවන් බවට පත් වෙනවා. අද දින විසිර යන මෙම ආධුනික නිලධාරීන් හට නීතිගරුකව ගෞරවාන්විතව රාජකාරී කිරීමට අවශ්‍ය ශක්තිය සහ ධෛර්යය ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් පානීය දෙනවා. බොහොම ස්තුතියි. ඔබව මේ තත්ත්වයට ගේන්න ඔබේ දෙමව්පියන් විශාල මහන්සියක් දැරුවා. විවිධ දුෂ්කරතාවයන් විවිධ පීඩාවන් මැද්දේ තමයි ඔබව අද පොලිස් නිලධාරියෙක් බවට පත් කරන්න ඔවුන් ඇපවුනේ කැපවු. එනිසා මා මුලින්ම ස්තුතිවන්ත වෙනවා අද දින විසිර යන මේ පොලිස් නිලධාරීන්ගේ දෙමව්පියන්ට. මෙවැනි දරුවන් මේ රටට බිහි කරන්න එකලා වූ උදාරතර කර්තව්‍යය දෙන්න. ඒ වගේම ඔබ අදින් ආරම්භ කරන මේ ජීවිතය ඉතාම වගකීම් සහගත ජීවිතයක්. මේ රට බලාපොරොත්තු වෙන්නේ මිත්‍රශීලී පොලිසිය. අද අපේ රටේ පවතින මේ වැරදි සංස්කෘතිය වෙනස් කරන්න පොලිසිය සතු විශාල කාර්යභාරයක් තියෙනවා. ඔබ හැම වෙලාවෙම බැඳිලා ඉන්නේ ඉහළ නිලධාරියෙකු ලබා දෙන නීත්‍යානුකූල විධානයන් පිළිපදින්න පමණයි. යම් කිසි නිලධාරියෙක් නීති විරෝධී විධානයක් ලබා දෙන්නේ නම් ඔබට ශක්තියක් තිබිය යුතුයි, ඔබට ධෛර්යයක් තිබිය යුතුයි. එය වැරදි නීති විරෝධී නියෝගයක් කියලා පෙන්වා දෙන්න. ඒකට කිසිසේත් පැකිලෙන්න එපා. එහෙම වුණොත් පමණයි අපිට මේ පොලිසිය නීතිගරුක විනයගරුක පොලිසියක් බවට ගොඩනගන්න පුළුවන් වෙන්නේ. අද ඔබ ආරම්භ කරන ඔබේ රාජකාරී ජීවිතය අලුතෙන් හිතන්න, අලුතෙන් ආරම්භ කරන්න, ඔබේ දෙමව්පියන්ගේ සුවහස බලාපොරොත්තු ඉටු කරන්න, ඔබ පටන් ගන්න ජීවිතේ සාර්ථකව ශක්තිමත්ව ඉදිරියට ගෙනියන්න, ඒ සඳහා ධෛර්ය සම්පන්න වෙන්න, අවසාන වශයෙන් මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන ජනතා මිත්‍රශීලී පොලිසියක් ගොඩනැගීම වෙනුවෙන් ඔබේ ජීවිතය මෙහෙවන්න, ඔබේ අනාගතය ශක්තිමත් කරගන්න, රටේ අනාගතය ශක්තිමත් කරන්න ඔබ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ප්‍රාර්ථනා කරමින් මා නවතිනවා. ඔබ සියලු දෙනාටම සුබ අනාගතයක් මා එකසිතින් ප්‍රාර්ථනා කරනවා. එවැනි මේ අවස්ථාවේදී thank you.